ශ්‍රී ලංකාවේ විශිෂ්ටතම ගල් කැටයම් අතරින් එකක් ද ඕකන බුද්ධ ප්‍රතිමාවයි. මේ අතිවිශාල ප්‍රතිමාව එකම ගල් පර්වතයකින් නිර්මාණය කර ඇත. ඉතිහාසයට අනුව මෙම ප්‍රතිමාව ධාතුසේන රජුගේ කාලයේ නිර්මාණය කළ බව විශ්වාස කෙරේ. අඩි 40ක් පමණ උස මෙම ප්‍රතිමාව අදටත් ලොව පුදුම කරවයි. බුදුරුවේ ශාන්ත මුහුණ සහ නිවැරදි කැටයම් ශ්‍රී ලාක්ෂණීය ශිල්පයේ විශිෂ්ටත්වය පෙන්වයි. අදටත් දහස් සංඛ්‍යාත බැතිමතුන් මෙම පූජනීය ස්ථානයට පැමිණෙති. ඔවකන බුද්ධ ප්‍රතිමාව ශ්‍රී ලංකාවේ ඉතිහාසය සහ බුදු දහමේ අගනා උරුමයකි. ශ්‍රී ලංකාවේ ඉතිහාසය ගැන තවත් දැනගන්න සබ්ස්ක්‍රයිබ් කරන්න. අපේ උරුමය රැකගමු. ඉතිහාසය ජීවත් කරමු.